Hi guys, welcome කියලා පිළිගන්නවා. අදත් එක්ක Geek YouTube channel එකට මගේ යාළුවෝ හැමෝම ගොඩ කාලයක් පස්සේ ඔයාලට අලුත් වීඩියෝ කරන් ආවා. ඔයාලට කියන්නේ ගොඩ දෙනෙක් මම අහපු ප්‍රශ්නයට උත්තරය තමයි කොහොමද ඔයා ඔයාගේ ෆෝන් එකට හරියටම WhatsApp account කියන්නේ දැන් 33 අප්ඩේට් එකෙන් පස්සේ ආපු WhatsApp account එක හරියටම ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද? ඔයාගේ account එක හදාගන්නේ කොහොමද කියන අද ඔයාලට අරන් ආවා. එහෙනම් වැඩි කතා බහ කරන යට subscribe button එක ක්ලික් කරන්න, subscribe කරන්න. ඊළඟ ගම අපි යමු වීඩියෝ එකට. මේ මුලින්ම ගන්න ඕනේ ඔයාලට මේ විදිහට iPhone එකේ WhatsApp account එක ගන්න ඕනේ. මුලින්ම යන්න ඕනේ iPhone එකේ තියෙන Play Store එකට. මම මේ විදිහට iPhone එකේ Play Store එකට යනවා. ගිහිල්ලා මේ විදිහට මම search කරගන්නවා WhatsApp කියලා. ඔයාලත් WhatsApp කියලා search කරගත්තට ඔයාලට මේ විදිහට බලන්න. මෙතන ඔයාලා update කියලා තියෙනවා නම් ඔයා WhatsApp එක අයින් කරලා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට update කියලා දෙන්න හැමම පුළුවන්. මම අයින් කරලා අලුතෙන් ගත්තාම මෙතන open කියන එක තියෙනවා. මම update දීලා තියෙන්නේ. open කියන උඩ click කරනවා. ඊට පස්සේ අරම තියෙනවා ලැන්ග්වේජ් එක තෝරන්න. මම මේ ඉංග්‍රීසි කියලා දීලා තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට කොළ පාට බාර් එකක් තියෙනවා. අය උඩ ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමයි ඔයාලට බලා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ. මෙතන ඔයාගේ country code එක ගහන්න ඕන. ශ්‍රී ලංකාවේ නම් දැන් 97 තමයි country code එක. ඊට වගේම ඔයාගේ phone number එක එතන send කරන්න ඕනේ. message එක කරලා විනාඩි ගානක් ඇතුළත මෙයාගේ message එකක් අපිට එනවා. ඊට පස්සේ අපෙන් code එකක් ඉල්ලනවා. එයාලේ code එක අපිට message වලින් එවලා මේ විදිහට code එක verify කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට තමයි බලා ගැනීම හැකියාවක් තියෙනවා. ආයි කලින් account එකක් තිබ්බනම් ඒක ගන්නවද කියලා අහනවා. එහෙම නැත්නම් මේක බෑකප් කරලා තියෙන දෙයක් තියෙනවා නම් media option ගන්නවද කියලා අහන්නේ. ඔයාලා දැන් කැමති නම් not out දුන්නේ නැහැ නැත්නම් continue කියලා දුන්නේ නැහැ. දුන්නට ඔයාලා දැන් allow ඉල්ලනවා. contacts allow ඉල්ලනවා. මම මේ ඊට වගේම ඊළඟට media කියන්නේ photo video allow ඉල්ලනවා. ඔයා මේක දුන්නේ නැත්නම් පස්සේ හරි දීමේ හැකියාවක් තියෙනවා. ඊට ආයෙත් මේ ලෝඩ් වෙනවා ඔයාගේ නමයි ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එකයි තමයි මෙතන දෙන්න ඕනේ. අපේ කලින් WhatsApp account එකක් තිබ්බොත් මෙතන skip කරන්න යනවනේ backup එක කියලානේ. තිබ්බොත් ඒක අපිට මේ විදිහට ඒ නම්බර් එක හරහා දැන් අලුත් අප්ඩේට් එක ලැබෙනවා. මම මේ විදිහට නමක් දීලා මේක next කියන එකට ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට යනනේ මේක විනාඩි ගානක් ඇතුළත ලෝඩ් වෙලා ඔයාලට කලින් තිබිච්ච ඔයාලගේ WhatsApp account එක ලබා ගැනීමේ හැකියාවක් හම්බ. ඉතාමත් සරල දෙයක් යාළුවෝ ගොඩ දෙනෙක් අහපු නිසා තමයි යාළුවනේ මම මේ විදිහට WhatsApp account එකක් කොහොමද හරියටම ක්‍රියේට් කරගන්නේ කියන වීඩියෝ එක අරන් ආවේ. මේ විදිහට ලෝඩ් වෙලාට මේ විදිහට ඔයාගේ account එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. වෙනදා ඔප්ෂන් එක කිසිම ඔප්ෂන් එකක් කියන්නේ විශාල විශේෂයෙන් වෙනස් කරලා නැහැ අප්ඩේට් එකේ. මම තුනේ අප්ඩේට් එක ඇත්තම කොහොමද මේක නම් පිස්සුවක්ම වගේ තමයි සුපිරිම අප්ඩේට්ස් ගොඩක් තියෙනවා වෙනසක් නැහැ ඒකට වෙනසක් නැත්තමත් නැහැ. අනිවාර්යෙන් ඉස්සරහට මේ වීඩියෝස් එක තියෙන වීඩියෝස් ගොඩ හරිය ඒ වගේම තවත් යාළුවෝ ගොඩ දෙනෙක් කමෙන්ට් වලට අයිට YouTube channel එකක් හදාගන්න ඉතින් කියන වීඩියෝ එකක් අරන් ඉන්න බලාපොරොත්තු වෙමින් එක්කගි අද ගන්නවා. එහෙනම් WhatsApp account එකක් හදාගන්න ආපු යාළුවෝ හැමෝටම අද වීඩියෝ එක අරන් ආවා. එහෙනම් ඔයාලා යාළුවන්ට share කරන්න තාම subscribe කරලා නැත්නම් subscribe button click කරන්න කියලා ඔයාලා හැමෝගෙම ඉල්ලනවා.